ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද අපි චොක්ලට් චිප් කුකීස් හදමු. මේවා හදන්න හරිම ලේසි, බොහොම පොඩි වෙලාවයි ගත වෙන්නේ. මේ කුකීස් හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. චොක්ලට් චිප් කුකීස් හදන්න ඕන වෙනවා. පාන් පිටි ග්‍රෑම් 150යි. ඔයාලා විදේශ රටවල ඉන්නව නම් බ්‍රෙඩ් ෆ්ලාර් ගන්න. ඒ කියන්නේ කෝප්ප 1යි කාලයි. චොක්ලට් චිප්ස් ග්‍රෑම් 175යි. ඒ කියන්නේ කෝප්ප 1යි. දුඹුරු සීනි ග්‍රෑම් 150යි. ඒ කියන්නේ කෝප්ප 1මාරයි. වැනිලා තේ හැඳි 1යි, ලුණු තේ හැඳි කාලයි, සුදු සීනි ග්‍රෑම් 50යි, ඒ කියන්නේ කෝප භාගයයි, බටර් ග්‍රෑම් 100යි මේක දිය කරගන්න, බේකින් සෝඩා ඒ කියන්නේ ආප සෝඩා තේ හැඳි භාගයයි, බිත්තර 1යි. අපි මුලින්ම කරන්න ඕන මේ බටර් ටික මයික්‍රෝවේව් තියලා එහෙම නැත්නම් ඩබල් බොයිල් කරලා දිය කරගන්න ඕන. දැන් මම බටර් ටිකට සීනි වර්ග දෙක එකතු කරලා මේ වගේ බීට් කරගන්නවා. ස්පැචුලා එකෙන් මේ වගේ වටේ පිරිසිදු කරගන්න. දැන් බිත්තරය වැනිලා එකතු කරන්න. ආයෙත් පාට අඩු වෙන තුරුම බීට් කරන්න ඕන. දැන් පිටි ටිකට ලුණුයි බේකින් සෝඩායි දාලා හලා ගන්න. ටිකක් මේ වගේ කවලම් කරලා අඩු වේගයේ බීට් කරන්න. ආයෙත් මේ වගේ වටේ පිරිසිදු කරගන්න. ආයෙත් ටිකක් බීට් කරගන්න. දැන් චොක්ලට් චිප්ස් ටික එකතු කරන්න. දැන් ඔක්කොම ටික මේ වගේ එකතු කරගන්න. මම පොලිතින් කොලයකින් මේ වගේ කවර් කරලා දැන් ෆ්‍රිජ් එකේ පැය භාගයක් තියෙනවා. ඊට පස්සේ මම ඊළඟ පියවරට එන්නම්. ඒ අතරෙදි මම බේකින් ට්‍රේ එකට පාච්මන්ට් කොලයක් මේ විදිහට එලා ගන්නවා. දැන් පැය භාගයකට පස්සේ මම මේක සමාන කොටස් 10කට බෙදා ගන්නවා. ඔයාලට ඕන නම් 15කට 20කට උනත් බෙදා ගන්න පුළුවන්. දැන් එක බෝලයක් මේ වගේ හදලා බේකින් ට්‍රේ එකේ තියන්න. මම මේ ටික බේක් කරගන්නේ දෙසරයකට. මේ වෙද්දි ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. දැන් මේ කුකීස් බේක් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේකට විනාඩි 10ක් 15ක් වගේ යනවා. කුකී එක තුනී වුණාට පස්සේ උඩ යන්තමින් ඝන වෙද්දි
බේක් වෙලා ඇති. ගොඩාක් වෙලා තිබුණොත් කුකී එක හයිය වෙනවා. මේ තියෙන්නේ බේකුණු කුකීස්. දැන් මෙහෙමම විනාඩි 10ක් 15ක් නිවෙන්න තියන්න. දැන් ඔයාලා මේක ගන්න හැදුවොත් කැඩෙනවා. ඒක නිසා නිවෙන්න දෙන්න ඕන. බලන්න නිවුනට පස්සේ ලේසියෙන්ම ගන්න පුළුවන්. දැන් පාර්ච්මන්ට් කොලේ අනිත් පැත්තට හරවලා අනිත් කුකීස් ටිකක් තියන්න. දැන් මේ ටිකත් බේක් කරගන්න පුළුවන්. මේ කුකීස් ලස්සනට බේක් වෙලා තියෙනවා. විනාඩි 15ක් විතර නිවුනට පස්සේ තමයි මේ. දැන් වයර් එකක් උඩ තියලා හොඳටම නිවෙන්න දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් පියන වහන්න පුළුවන් භාජනයක දාලා වහලා තියන්න. හරිම ලේසි නේද? ඔයාලත් මේ රසමරස චොක්ලට් චිප් කුකීස් හදලා පවුලයත් එක්ක රස විඳින්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.